හායි අස්ලාමු අලයිකුම් යාළුවනේ. මං අද අරන් ආවා ඔයගොල්ලන්ට අලුත් ඩිෆරන්ට් හිජාබ් ස්ටයිල් එකක්. මුලින්ම ෂෝල් එකේ කොට කොටස අරගෙන මෙන්න මේ වගේ චින් එක ටයිට් වෙන විදියට ගැටයක් දාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පින් එකක් යූස් කරගන්නත් පුළුවන්. ආයෙත් ෂෝල් එකේ ඊළඟ කොට කොටස අරගෙන නැවත වතාවක් චින් එක ටයිට් වෙන විදියට ගැටේ දාගන්න. දැන් ඔයාට ඇඩ්ජස්ට් කරගන්න තියෙන හැම දෙයක්ම ඇඩ්ජස්ට් කරගන්න. ඒ කියන්නේ දෙපැත්තම සමාන වෙන විදියට හරි ගස්ස ගන්න. ඊට පස්සේ ෂෝල් එකේ මෙන්න මේ කොටස අරගෙන ඔයාගේ ඔළුව ඒක ඇතුලෙන් දාගන්න. දැන් ඔයාට කැමති විදියට ඒක ඇඩ්ජස්ට් කරගන්න. ඒ ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙහෙම අතාරින්න, නැත්නම් දෙපැත්තෙන් පින් එකක් දාලා ෂෝල් එක සෙකියර් කරගන්න. ඔයගොල්ලන්ට මේ වගේ අලුත් ඩිෆරන්ට් ස්ටයිල් ඕනේ නම් කමෙන්ට්, ලයික්, ෂෙයා කරන්න. Thank you. ආයෙත් හමු වෙමු අලුත් වීඩියෝ එකකින්. බයි.